අභිධර්මයේ පිළිවඳව ප්‍රශ්න කීමේ ගනුත් ප්‍රශ්නයක් අහලා තියෙන්නේ චිත්තක්ෂණයක් තුළ රූප වේදනා සංඥා සංඛාර විඥාන පහව පහල වෙන බව ඔබ වහන්සේ මේ ධර්ම විග්‍රහ වලින් ආවෝද කරගතිමි. අභිධර්ම පොත්වල විග්‍රහයට අනුව රූපයට ආයක චිත්තක්ෂණ 17ක් ඇති බව ශර පර එකක් ඇති බව පළමුව චිත්තක්ෂණයේ රූපේ උපාද අවස්ථා බව එක්වර චිත්තක්ෂණයේ බංග අවස්ථා බව පවසනවා. මේ පහදා දෙන කියලා එල්ලීමක් කරනවා. මෙතන දකින්න ඕන මේ රූපයේ කියන මොන රූපයේද මේකේ හැය රූපයේ ආයුෂ හැරිද රූපයක ආයුෂ කියන එකයි මේ විග්‍රහ කරන්නේ. රූපයක ආයුෂ කියන එක නෙමෙයි වෙන්නේ හැරිද රූපයේ ආයුෂ. චිත්තක්ෂණ 17ක් ආයුෂ තියෙන හැරිද රූපයේද හැරිද රූපයේ කියලා කියන්නේ මොකක්ද කියන එකයි දැන් මේ විග්‍රහ කරලා ගන්න ඕනේ. වක්ක රූපේ එකක් හැරිද රූපේ එකක්. වක්ක රූපය කියන්නේ කර්ම ශක්තිය නිස්පාදනය කරලා මේ ජීවිතේ පැවැත්වීම. මනසට නේද මනෝ ලෝකයේ මනෝ අපේ මනෝ කියන කොටසට මේ භෞතික ලෝකයේ තිබෙන ස්පර්ශයන් සම්බන්ධ කර යම් ස්ථානයක් තියෙනවා බලටුවා. අන්න ඒ සම්බන්ධ කරන ස්ථානයේ ව්‍යාපාරකය තමයි වක්ක රූපය නැති සුද්ධ අර්ථකය. එහෙනම් ඊට කියන පරමාණුව මෙන්න මේ පරමාණු කර්ම ශක්තියේ ගොඩනැගෙන මේ ගොඩනැගෙන කර්ම ශක්තියේ ගොඩනැගෙන පරමාණු ඒ ශක්තියේ ප්‍රයත්නයට අවශ්‍ය කරන්නා වූ චක්‍ර දෙකකින් ක්‍රියාත්මක වෙනවා. පරිවර්තන සහ පරිභ්‍රමණ කියන මෙන්න මේ ක්‍රියාකාරකම් දෙකකින් පරමාණුව ක්‍රියාත්මක වෙනකොට වක්ක දසකය කියලා ඔබට කියනවා. ආපෝ ධාතු තේජෝ ධාතු වායෝ ධාතු ආපෝ තේජෝ වායෝ ධාතු වර්ණ ගන්ධ රස ඕජා කියන මේ මේ වක්ක රූපයේ ක්‍රියාත්මක වෙනකොට මේ වක්ක රූපයේ මනෝ ద్వාරය හා සම්බන්ධයි. මනසට මේ භෞතික ලෝකයේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ පිළිබඳව යම් කිසි දැනීමක් ඇති වුණා නම් ඔය වක්ක රූපයේ මාර්ගයෙන් ඇති වෙන්න ඕන. වක්ක රූප මාර්ගයෙන් ඇති කරන්නේ ඒ වක්ක රූපයේ සම්බන්ධය කරන්නේ අවශ්‍ය කරන ප්‍රසාද රූප පහක් තියෙනවා. චක්කු ප්‍රහාදී රෝත ප්‍රහාදී ජාන ප්‍රහාදී ජීවහ ප්‍රහාදී කාය ප්‍රහාදී කියා මේ ප්‍රහාද රූප පහ මේක එක්තරා කිරණ කයක තියෙන අර වක්ක රූපේ වටා තියෙන ඉතාම දුර පරමාණු පහ. මොකද අටුවාවල මේක විග්‍රහ කරන්න ඕනේ නෙමෙයි. ප්‍රහාද රූපේ කියන්නේ ඇහි රූපේ රෝත ප්‍රහාදී කියන කලාදී මුදුවක් ආයකක් තියෙනවා. ඒ ඒ ඒ කොටසේ ඒක තියෙන්නේ. ජාන ප්‍රහාදී කියන්නේ මේ එළු මේ ආහාර රූප හටගන්නේ මක්ලේ කායක මූලික වස්තු රූපේ සහ ප්‍රහාද රූප තියෙන්නේ කර්මද කායක. කර්මද කායක කියන්නේ ඉතා සූක්ෂම එක. ඒ කර්මද කායක අනුකූලව පිළිගමු චිත්තද කායක ඒ දෙකේ කොපියක් ගන්න. එහෙනම් ඒ දෙකේ අනුකූල ආකෘතිය ගන්නේ වස්තුවේ කායක. මේ මක්ලේ කායක ප්‍රහාද රූප නැහැ. මක්ලේ කායක ප්‍රහාද රූප නැතිව ධර්මයේ ඔප්පු කරහැකි. චතුර්කා ධ්‍යානක වත් වෙලා මනෝමය කයක් නාවගෙන මේකයි දැත්තක දිලා හත් වෙන්න පුළුවන් කියලා කියනවා. කඩුවේ කොපුව අදලා ගත්තාම කඩුවේ පැත්තක කොපුව පැත්තක යම් තියෙයි. නයල් හවයි දෙක මෙකට තියලා නයා හයාරලා ගියාම නයා පැත්තක හය පැත්තක යම් තියෙයි. පනකොල ගහයි තන ගොවි දෙකෙන් පනගොවි අදලා පනකොල ගහ පැත්තකට ගත්තෝ. පනගොවි පැත්තක පනකොල ගහ පැත්තක යම් තියෙයි. ඒ වගේ මනෝමය කයකින් මේකයි නහතර කරනවා. බස්ලේ කයි කඩුවේ කොපුව වගේ නයාගේ හයවාගේ කලකොල ගහවාගේ වැත්තක කඩුවවාගේ නයාවාගේ කලගොලුවවාගේ මනෝ මේකයි වැත්තක. දැන් මනෝ මේකයි පිළිනා ඇගෙන ඔබම තියෙනවා.
සීලයක වශයෙන් යුක්තයි. ධර්මයයි. ඇහි ජීවිත ඔකේ ගියත් මම මේක ඇස්තිකලා. අර කලින් අපි විදිච්ච මොකද මුදු අපාවේ තියනවා කියලා කියන එක එහෙම. එළුකුරියක් වාර්ක තියනවා නාහල පිළිගිය එක ඒකත් අර මනෝ වේකයි කියලා ගියද ඔයා මක් වේකයි. ඔයා මක් වේකයි. මක් වේකයි වැටද. අය හවල් ගන්න හය වැටද වාර්ක. නාහත් කොහොමද මනෝ වේකයි වැටද. ඒකයි තේින් නැහැ ඉන්නේ දැන් ඔක්කොම. අරක වැටක ආරෙන්නේ වාර්ක වැටද කියලා. මෙන්න මේ කියන්න ආවක තමයි ඉතහට ගැනීමට අවශ්‍ය කරන කොහොමද තියෙන්නේ. ඒක හිත හට ගැනීමට අවශ්‍ය වෙන්නේ. මතුලේ කායත දැනුම් දෙන අවස්ථාවක් නා. ඒකයි ඊළඟ පරිවර්තනයක් වෙනවා. ඉස්නායි පද්ධතියේ කිරණ බව. කිරණ බවට පත් වෙනකින් කිරණ හයක් වශයෙන් මේ කර්මගත හැකියාවක් ඇති වෙනවා. කර්මගත කියන කර්මද ඉස්නායි පද්ධතිය. කර්මද ඉස්නායි පද්ධතියේ ක්‍රියාකාරීත්වයේ කර්මදෝටිත වස්තුලෝකයේ ආකාරණක ලැබෙන්නේ. ප්‍රසාරි මොහොත වැඩිනවා. ප්‍රසාරි මොහ කර්මලේ ක්‍රියාත්මක වෙන්නේ එකක් වැඩිනොත් පහ එකක් වැඩින්නේ ඒක ක්‍රියාකාරීත්වයේ ලැබෙනවා. කර්මක සාන්දෝන යාමක ඈත් කරලා තියෙනවා. ඒ අහින් දෙන්නේ දර්ශන මාත්‍රේ. එක සතහනක් එක පාරක් ලැබුණාම ඉස්සරහ වෙනහම අර වස්තු රූපේ. වස්තු රූපේ 17 පදාවක් අම්පා වෙන පටන් ගන්නවා. ගැස්සෙනවා. මෙන්න මේ ගැස්සීම නිසා උපාදාය රූප කියනවා. හතර මහා භූතයන්ගෙන් හටගත්ත ඒ වස්තු රූපේ. උපාදාය රූපයකින් රූපයක් උපදිනවා. කම්පන රූපයක්. මෙන්න මේ උපතේ සම්පන්න රූපයට කියන හරිද රූපය. ඔය සම්පන්නි 17 වතාවක් යන්නේ. සිනිඟ හෝ සිනිඟ කම්පන වෙනවා, හයිය ගැතුණු හයියෙන් කම්පන වෙනවා. චක්ක ප්‍රහාදිනු ප්‍රහාදිනු බොහොම හිමි. ඒක සිනිඟ කම්පන වෙනවා වාර 17ක්. ඒක ප්‍රහාදිනු ඉඳලා හයිය ගැතුණා. ඉඳලා හයිය කම්පන වෙනවා වාර 17ක්. යාන ප්‍රහාදිනු රූපය ගැතුණා. ඉඳලා හයිය කම්පන වෙනවා. වාර 17ක් කම්පන වෙනවා රූපය ගැතුණා. ඉන්නවා අපේ නපරේ කියලා කරු. ඊටලා හරියින් කම්පණය වෙනවා. ඒ 17යි වාර ගන්න. ඒක තමයි නිමින්. වෙනද කියන එකද හයියෙන් වෙන හයියෙන් කම්පණය නම් හිමි වෙන හිමි කම්පණය. ඔනේ කම්පන ගාන්ගේ ස්වභාවයෙන් තමයි මේක දෙන්නේවත් මේක ඇහිවත් මේක ගන්න තියෙනවා. මේක රහයක් මේක ස්පර්ශයක් කියලා හිතන අලු ගන්න. ජනීම අපල ගන්න ආකාරය තමයි ඉතියි. ලෝකේ තියෙනා වූ ආපෝ තේජෝ වායෝ කටයි ආකාශ විඥාන කියන මෙන්න මේ ධාතු හයයි ඉස්පර්ශය ලබා ගැනීමට ඉස්පර්ශ හය ආකාරයෙන් ඉස්පර්ශ වෙන එක දැනෙන හැටි තමයි. අපි ඒ රූප ශබ්ද ගන්ධ රස ඉස්පර්ශ ගන්න කියලා කියන්නේ. අපිට දැනෙන හැටි. මෙන්න මේ කම්පන වාර 17ක් ඇති කරන ක්‍රියාවලිය. ඒ වස්තු රූපේ ක්‍රියා රූපේ කියන කම්පන රූපේ. පෙරග රූපයක් කියලා. අන්නේ හෘද රූපේ 17ව සංපායල අවසාන වෙනකොට චිත්තක්ෂණ 17 කාලය එක එක කම්පනෙදි ඒක චිත්තක්ෂණයක් ඇති කරමු දැනීම මාත්‍රයක් පහළ කරන ස්පර්ශ මාත්‍රිකින් බලද්දි මෙන්න මේ ස්පර්ශ මාත්‍රයක් පහළ කරනවා එක ගලන් ස්පර්ශ වෙනකොට ඒ ඇතිවෙන්නේ දැනගැනීම ඒ චිත්ත වීතිය තුළ සිද්ධවෙන සිද්ධිය එනහ විතරයි අතීත භවංග භවංග කරන භවංග උපත්යේද මනෝ සංකප්පාරා වදින මේ චක්කෝ විඥාන චක්කු විඥාන හෝ විඥාන එක සංකප්පයෙන් සම්පීර්ණ වෝත්තකම යවන අත බවාංග දෙකක් ආදී වශයෙන් ගියලා නම් චිත්තක්ෂණ 17 සම්පූර්ණ වෙයි. ඒ 17 සම්පූර්ණ වෙනකොට මොකද වෙන්නේ? අර කාම්පන 17 ගිහිනේ ඉවරයි. එක එක චිත්තක්ෂණයකට උත්පාද පිටි බංග උත්පාද පිටි බංග උත්පාද පිටි බංග කියන එක වාරිකුණ තුන ගන්නවා. අවස්ථා තුන ගන්න ගිහිලා කියන අවස්ථා පහක් තියෙන ඉවරයි අවසානයේ. මේ බලවේගයක අර රූපේ උත්පාද අවස්ථාව. අවසාන පහක් එක්කෙනෙක් ඉකින් ඉහට ඒ කාම්පන ඉවරයි. දෙකේ රූපේ ආයතේ ඉවරයි කියන. සර්ව රූපී ආයතේ ඉවරයි. ඔය කියන්නේ සර්ව රූපී ආයතේ චිත්තක්ෂණ මේ චිත්තක්ෂණයක මාත්‍රා පරස්පරයෙන් තියෙනවා මේක. චිත්තක්ෂණ 17 මේ භෞතික ලෝකේ තියෙන මේ පරමහා රූපයන්ගේ රූපයක තියෙන ආයතේ නෙමෙයි ඒ කියන්නේ. ඒකෙන් සර්ව රූපී ආයතේ කියන්නේ. රූපේ ආයතේ කියලා කරා අපි ඒක දකින්න. බල රූපයේද සර්ව රූපී. සර්ව රූපී කියන්නේ මොකක්ද කියන හැදෙන හැටි විග්‍රහ කරන්න තියෙන නිසා ඒක තෝරගන්න ඕනේ. දැන් දෙකල කැලලා ගහනවා මොකහරි ඉර වෙන දැනකට. ඊට අපි අත කියලා කරගත්තින් පාත්තර අපාවි. දැන් දෙකල අපිට පේන්නේ නැහැ. අපිට වෙන ලොකු කම්පණය වෙන යම් කිසි ප්‍රදේශයක්. ඒක පළවෙනි අතර තමයි පටන් ගත්ත කම්පණය ප්‍රදේශය. ගිහිල්ලා කියලා කම්පණය ආව දින මොකටද කියලා. ඊට පස්සේ ආයි දෙකල ඉපදී යුතුයි.
කම්පණය වෙනවා කියන්නේ නැහැ. අනේ කම්පණය වෙනකන් තියෙන්නේ කම්පන රූපේ. කම්පන රූපේ කියන්නේ හතර මහ රූපයන් නිසා හටගත් රූපයන් නිසා. හතර මහ රූපේ නෙමෙයි. අනේ වස්තු රූපේ හතර මහ රූපේ. ඒකේ නැති වෙන කම්පන රූපය තමයි දහාව රූපයන් වැඩිමින් ඇති වෙන්නේ. අර කියන හිත රූපේ ඇති වෙන සල්ව රූපේ කියන. අනේ කම්පන රූපේට ඒ කම්පන රූපය වෙනයි මේ භෞතික ලෝකයේ තියෙන හතර මහ රූපයන් රූප වෙනා. ඒ රූපය අල්සම නෙවෙයි එතන කියන්නේ. ඒරි මන අහගෙන මොකද මෙයා මේ බොහොම ටික දිනකට තියෙන දේශන. අභිධර්මයේ පිළිබඳව විස්තර කර ගන්නයි තියෙනවා මිස මේක අනික් කාට මෙයා තේරෙන්නේ නැහැ. මේ වදින හොර ගන්නත් බෑ. මේ විග්‍රහ කරනකොට. ඉස්සරහ නම් එතකොට මේ රූපයේ ඉඳලා වේදනා සංඥා චේතනාවල කිසි වෙනස්ද? නෑ ඒ ස්පර්ශ මොහොතේ වෙනෙන වේදනාව තමයි ඒක ජනගමන හිතකොටලි තාහා දේනාශන ඉස්පස්ස වේදනා සංඥායි සයිකෝ කිවිවේ ඒකයි හිත වෙන්නගෙන යන්නේ ඒකයි හිත වෙන්නගෙන යන්නේ සයිකෝ එකක් එක්ක කරා උපදී ඒක උපාද ඒක නිරෝධ ඒක ආරම්භ මේ සයිකෝ කියන ස්වභාවය හිතත් එක්ක උපදිනවා හිතත් එක්ක ජීවිතකට ගෙවෙනවා හිතගත අරමුණම ගන්නවා හිත අරමුණ ක්‍රියාත්මක වෙනවා ඒකයි සයිකෝ කියන ලක්ෂණ වේදනා කියන සයිකෝ කියන ඉස්පස්ස කියන සයිකෝ කියන ඒ කම්පනයක් වෙනකොටම අර මනෝද්වාරය තුළින් දැනෙන ස්වභාවය ඇති අර විඥාන ලක්ෂණ ඇති කරන්නේ එක්ක ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා බවාංගයෙන් දැනෙන්න පටන් ගන්නවා බවාංගයෙන් ආවේ අර මනෝද්වාරයේ ධනක ආසම්බන්ධ කොටස මායතක බාහිර ලෝකයේ ස්පර්ශය ඇති වෙන වස්තු රූපේ වස්තු රූපය දෙලිනොත් ස්පර්ශය ඇති වෙනවා අර මනෝද්වාරයෙන් මානසික දැක්ක මාර්ගික කන්න ස්පර්ශ වෙනකොට ඒක දැනෙනවා ඒක ඒක මත ගන්න වේදනා මාත්‍රේ ඒක හැදිනවා ඒක සංඥා මාත්‍රේ මේ ස්පර්ශ වේදනා සංඥා කියන ගයිදිකෙන් එන්නේ එහෙමයි ඒකම ඒක වේදනා කියන සයිස් එකේට උත්පාද තිබිබංග කියලා අවස්ථාවක් තියෙනවද නෑ ඒකෙන් සයිස් එක තිබෙන්නා වූ අවස්ථාව සිත්‍යත් එක්ක වෙන්න ගිලා උත්පාද අවස්ථාව විපදිලා හිතේ දිටිය අවස්ථාව විපදිලා හිතේ ලංග අවස්ථාවේ ඒකක් ගන්න වෙනවා. ඒක ඒක කරා. ඉතින් ඉස්සක්ම අවසානයේ ඒක ටිකක් ඉවරයි. ඊළඟ ඉස්සක්ම වලක් ගන්න ඕනේ. ඒක ඊළඟ ආරම්භ වෙලා තියෙනවා. ඒ 17 ගිහින් නිසා නවතින්නේ නැහැ. අර කම්පලයක් වුණාම 17 තව කම්පාවයක් තව වතු දෙකේ නවතින්නේ. ඒක වලක් ගන්න හැමතික් නැහැ. ඒක 17 ද ඒ ආකාරයෙන් තියා වෙනවා. හැබැයි මුලින්ම වෙන ඉස්සක්ම වේදනා එන්න වෙලක් නැහැ. ආවර්තනා කරනකම් දැනෙන්නේ නැහැ. ඉස්සල්ගේ වේදනාවක් වශයෙන් දැනෙන්නේ ආවර්ජනා වෙන්නේ ඉස්සස වෙනවා කියලා දැනෙන්නේ හිතද ආවර්ජනා වුණාට පස්සේ ඉතින් චිත්තක්ෂණ තුනක් යනකම් හිත අතීත ගවාංගේ අරමුණු කරලා තියෙනවා ගති ලක්ෂණ අරමුණු කරලා ඒ ගති ලක්ෂණය මිදෙන්න අවස්ථා තුනක් යනවා චිත්තක්ෂණ තුන කාන්තර තුන අතීත වීතියේ ඊට පස්සේ යනවා ආවර්ජන චිත්තක්ෂණය පහළ වෙන්නේ අතීත ගවාංග ගවාංග කරන ගවාංග උපත්තියද කියලා ඉස්සෙල්ලා තුන කිව්වේ ඒකයි එතකන් හිත අරමුණු කරලා තියෙන්නේ දයාවගේ අරමුණු කරලා තියෙන්නේ පෙර අද්දවිදි ඇති කරගත්ත ගති ලක්ෂණ මේ අද්දව හටගන්නේ හේතු එක ගති චිත්තේ මේ ගති ස්වභාවය අරමුණු කරේ ඊට අනුවයි ගෞතින හිත ඒක ගතිය ඒ ගතිය ඉක්ම ගිහිලා වෙන ගෞතුක ලෝකේ තියෙන දේ කරේ යමු වෙන්නේ අර සංකප්පදාර ආවර්ජන කියන්නේ දැන් මේ ශබ්දය ආව ඒක කොහෙන්ද එන්නේ කියලා විමර්ශනය කිරීම අනේ ඒ විමර්ශනය කරු ගන්නකොට තමයි ආවර්ජන වලට පස්සේ ඒ පිළිගන්නේ සම්පරික්කන ආවර්ජන විවාහිතා සම්පරික්කන විපාකය සංකීර්ණ විපාකය පොත්තක නගරනවා කියන්නේ ඒ ආයුධය තමයි උද්ධියේ වැඩ වැඩක් සහ හඳුන හරි හිත නියමනය කර ගන්නවා ඒ පොත්තක නැති චිත්තක්ෂණය එහෙනම් ඒක චිත්ත විද්‍යාවේ චිත්තක්ෂණ 17ක ඔය විදිහට යනවා එහෙම ගියාද වාසි ඒක වර්තමානක්ෂණය ඊට පස්සේ අතීතය වුණා ඒ අතීතයේ එකම මනෝද්වාරයෙන් ගන්නවා මනෝද්වාරේ නියරම නර්ගින් ඒ ආරම්භන මොල් කරගෙන ආයතරය මනෝද්වාර චිත්ත විදි තුනක් යනවා ඒකේ අනුබද්ධ ආධාරක චිත්ත විදි හරි ගැඹුරු අනුබද්ධ ආධාරක චිත්ත විදි තුනේ තමයි ඒක හිතෙන් හඳුනා ගන්න හිතෙන් බුද්ධි විදින්න වර්තමානයේ ආගම හිතෙන් ඒ වෙන්න ගන්න බුද්ධි විදින පාට බුද්ධි කියන්නේ මේකෙන් හදගන්නේ ඒක චිත්තස්සන කෝටි ප්‍රකෝටි ගන්න කෙනා චිත්ත විදි
ඒ ගියේ ඔකලියම අරගත්ත මනෝද්වාරයෙන් අතීතය වර්ධනය කරගත්ත මානසිකත්වය තමයි අපිට මේ දැනෙනවා පේනවා කියන්නේ ස්වභාවයෙන් කියන්නේ වර්තමාන මොහොත අපිට කියාගන්න හදාගන්න වෙලාවක් නැහැ ඒක සිද්ධාන්තිය සිද්ධුවේ නැහැ ඒකේ මොකක්ද ගන්නේ චක්කුද්වාර චිතේ විද්‍යාව ගැන මනෝද්වාර චිතේ විද්‍යාව ගැන චක්කුද්වාර ආරෝහණ ආරම්භයි සෝතද්වාරයෙන් ඊට පස්සේ ආන සෝතද්වාරයේ වර්තමේ ප්‍රහාද රූපයෙන් ආවන චිතේ විද්‍යාව ඒක අනුබද්ධ කරගන්න ඒක ආධාර කරගන්න චිතේ විද්‍යාව ගැන මනෝද්වාරය ඒකට ආරම්භ සෝතද්වාරයෙන් ගත ආරම්භ ඒක ආරම්භ අනුබද්ධ ආධාරක චිතේ විද්‍යාව කියලා කියනවා නහන චිත්තක් චිත්ත වීතියක් යනවත් එකලම යම් චක්කුද්්වාර හෝ සෝතද්්වාර ගානද්්වාර එක දිහහම ඊට අනුබද්ධව ආධාරක චිත්ත වීතිය උඩන් ගිහලා තමයි මනස හඳුනාගන්නේ මේ මොකද්ද කියලා. ඒ මනස හැමිලෙම ගන්න. වර්තමානයේ ගත මාත්‍රේ ගත අරමුණ මොහතක අතීතයේ ආවර්ජනය කරලා. ඒකෙන් තමයි මනස හැමිලෙම ගන්න. එහෙම අරින් තමයි ගාල කෝටි ප්‍රකට ගාන චිත්ත වීති සම්පින්දනය. වැටේ නාගරේ තමයි අපි මේ දැනෙනවා කියන්නේ, කියනවා කියන්නේ, හෙනවා කියන්නේ, හඳුනනවා කියන්නේ මේක. ඒ චිත්ත වීතිය කියන කල්පිතේ මොනවද ඒ කියන්නේ? ඒක හඳුනන්නේ සත්‍යක ආඥානය, අනාවරණ ඥානය වුණා. ඒ ලෝතර බුද්ධත්වයෙන් නිසා කණිකයද? වර්තමාන චිත්ත වීතිය හොයලා යන්න ගන්නද? දැන් අපි ධම්මයලා හදන්න කියලා දුන්නොත්. ඔව් මොකද කරන්නේ? ධම්මයලා හදන්න උදව් පුළුවන්. ඔහු කම්මි නමලම අරගෙන එකර වාස්තලා එකක පුරුකට පුරුක වාස්තන ක්‍රියාවලිය ඉන්නවා. ධනල හදන කරා කරන්නේ පුරුක් වාස්තනෙ පුරුක් නවල ඒක වාස්තනෙක. වාස්තක කියන දේ වාස්ත බලුවෝ. වාස්ත වාස්ත කියන වචන දාපෝරිය වාස්තනෙ ධනල අපේ ඉන්නවා. දැන් ධනල හැදී බලද්දී මවල් ධනල හැදී කියලා කියනවා. අය පොරු හැදී ඒ ක්‍රියාත්මක වෙන්නේ කොතන? ධනල හදපු කෙනෙක් ක්‍රියාත්මක වෙලා නැහැ. ඒ ක්‍රියාත්මක වෙන්නේ පුරුක් හදලා වාස්තනෙක. ක්‍රියාවලිය උදේ ඒ ගුරුකදන ක්‍රියාවලිය දිහා බලාගෙන අන්තරේ දැකේ නැන්නා. මෙයා ධනල හදන කියලා හිතාගෙන ඉනවා. ධනල සංඝා වෙනවා. නිරුපම අතරින් ගන්න. ධනල සංඝා වෙනවා හදර හතර දා ගුරුකින් අවලන්ද. බලිහා යුතුන් ධනල හදගෙන ඒක වෙනාද පුළුවන්. අතීතයේ හදර අන්නේ ගුරුකිය වෙන ලබුවා ධනලක් කියලා දෙන්න. කවුද ධනල හැදුවේ මමයි හැදුවේ කියලා කියනවා. ඒක ක්‍රියාත්මක කරේ මොකක්ද ආවා? කන්නි වලලවා පුරුද්දා කියන්නේ කියාවලිය. එතන ඕකේ කියාවලිය පොළදෙ. කියාවලිය නැවිච්චක දේවල් ගහා තමයි දැන් වෙලා තියෙන්නේ. ඊයේ අපිට හිතක් තියෙනේ බෞතිකෝ කියන හිත දෙනවා කියන්නේ. අදින්න වස්තර ගාව දැන්වල් කියලා ඉඳන් ආවේ වැඩා. එහෙනම් අපි හිත හදනවා නෙමෙයි. අපි කියාවලිය දෙමින් හැදිච්ච හිත දිහා බලනවා. බලාගෙන වෙලා ගන්න වේදනා සංඥා කියනට අපි ඉස්සරහ කියන්නේ වේදනා කියන සංඥා කියන රට වෙනවා කියන්නේ. මේක ලොකු දැනුමක් තහකටම ඒ වෙන වේලා චිත්තක් වෙනවා චිත්තවල චිත්තක් වෙනවා අපිට දකින්න බෑ ස්වමේක ක්‍රියාවලිය ඒ ක්‍රියාවලිය සිද්ධාන්තය දකින්නේ පරවත්ත සාඥානෙ අනාවරණ ඥානෙ ලෝකලා බුද්ධ ඥානෙකින් විතරයි අනික කෙනෙක් එහෙම ක්‍රියාවලිය සිද්ධ වෙනවා කියලා දකින්න බෑ මනසක වලසිකාර සම්මුදය ධම්මානං සම්මුදය මනසිකාර නිරෝධ ධම්මානං නිරෝධ මනසිකාර හට ගැනීමෙන් අත්තංගම ඈ ධම්මානං අත්තංගම ඔව් ධම්මානං අත්තංගම මනසිකාර මෙන්න මාර කියන වචන වලදී නම් ඔන්නකම තමයි මෙතන කියන අත්තංගම කියන වචනේ දියෙන්නේ අත්තංගම කියන වචනේ අත්තේට ගියා කියන එකයි මේක අදහස ගන්න ඒකද මනසිකාර නිරෝධ ධම්මානං අත්තංගම වියුක්ති අත්තංගමක අන්දෙදී නෑ කියන එකයි ඒ මනසිකාර නිරෝධ වුණා හේතු නිරෝධ නම් ඵලෙ පවතිනුදී අක් නෑ ඵල නිරෝධයි නමුත් අත්තංගම කියන වචෙන් දැක්කම අර්ථ වෙනනේ විනාශ වෙනවා කියන එක තමයි නෑ ජීවනා කියන කියන්නේ වාලියද නේ අත්තංගම අත්තංගම නේ අපි වාලිය වදින් කියනකොට මේක අත්තංගම සහ අත්තංගම වරද්දලා මිස්ලනේ වියතිහා කියවන් කියේ යන්නේ ඒක. ධම්මාව අත්තරමෝ කියන වචනේ මෙතන ඉන්නේ. එතන මනස්කාරම් යෝදි ඒ ධර්ම අත්තේට ගියා. කියන එකයි. මේ මනසිකාර හට ගැනීමෙන් විඥානේ හට ගන්නවා. විඥානේ හට ගැනීමෙන් ස්පර්ශය හට ගන්නවා. ස්පර්ශය නිසා වේදනාවත් ස්පර්ශය නිසා සංඥාවක්.
ස්පර්ශේ නිසා චේතනාව සංකාර හටගන්නේ සංකාර හේතුවෙන් කොටගෙන මනෝ විඥාන හටගන්නේ මේ ඔකම එකට වෙන්නේ මේ සහජාතයි එකට උපදින්නේ චිත්ත චෛතසික සහජාත ධර්ම ඒ වගේම එකින් එකට වෙනස් වෙලා එකක් පෙරපහු ලබහු ඉන්නේ හැදෙනවා නෙමෙයි ඒවා එකටම සකස් වෙනවා ඉතින් මේකෙන් වෙන්නන්නේ දෙවිති කෙනා තමයි මානසිකාරයක් නැත්නම් හිතක් ගොඩනගෙන ඉඳිනා නෙමෙයි මානසිකාරය නැකලොත් එහෙනම් අපිට හිතක් ගොඩනගෙන නෙමෙයි දැන් අපි හිතමුකෝ අපි යම්කිසි ධනසතක් හෝ හිතලා අල්ලන බොහෝ අපිට හිත ඇදෙන නවකතාවක් බලන කතිය නවකතාවකටක් හෝ මුල හරි විශේෂ දෙයක් තියෙනවා අවදානමින් දරාගෙන කියවලින් යනකොට ඔල්ලෝසේ ගුලාම 12 රන්සෝ වදිනවා දැන් 12 කතාවක් දාන් දාන් ගාලා හද්ද වෙනවා දැන් අපි වද වෙනවා දැන් ගුලාව කියන ඉනාලියක හොය උත්තේන ඇවිත් නැති හද්දි මක්ම කහින් නැවි අවදානම යොමු වෙලා තිබුණේ අර බලාපු දෙන්න කඩින් යොමු වෙන්නේ ඇහෙන්නේ බාහිර දෙන්නේ මොකද ආවර්තන නොකර ගුණා සෝතාවදීනේ ආවිනේ සෝතාද්වාර ආවදීනේ ආවන් ඒක ඇහෙනවා සාමාන්‍ය හිතේ කඩින් තියලා තිබුණා නේද ගලා වදිනවා ඇහෙනවා දැන් භාවනාව කරන කෙනෙක් මනෝද්වාරයේ ගමන ක්‍රියාත්මක වෙලා හොත් ඇහෙන්නේ නැහැ කියන්නේ නැහැ බාහිර සංසද්වාරෙන් ඉන්නේ බාරවන්නක ආවර්තනේ නැහැ ඒ කියන්නේ දිගටම මනෝද්වාර චිත්ත වීති පංචද්වාර චිත්ත වීති නැගෙන්න හිනා ආවර්තනේ නැති නිසා ඒ චිත්ත වීති නැගෙන්නේ එතකොට එවැනි විඥානය හටගන්නවත් වේදනා සංඥා සංකාර හටගන්නවත් ඉඩමක් නැහැ. ඒකයි කාරණේ. ඒක හටගන්නේ මනෝද්වාරයේ මුල් කරගත් ඒවා. පංචද්වාරයේ මුල් කරගත්ත ස්පර්ශ වේදනා සංඥා චේතනා එකපාරට ඉන්නේ නැහැ. ස්පර්ශ වේදනා සංඥා චේතනා වරසිකාර කියන මේ පහම ඉන්නේ නැහැ. ඒක මනසිකාර ආවොත් අනේ ඒවා ඉන්නේ. වරසිකාර ඉන්නේ ඒකට අවධානය යොමු වෙන්න ඕනේ. විඥානය රූපයේ තුල දැසගෙන තියෙන්නේ වේදනාවේ සංඥාවේ සංකාර තුල දැසගෙන තියෙන්නේ පහදාගෙන ඉන්න හා විඥානය මෙහෙමයි රූපයෙන් තොර වේදනාවක් හෝ සංඥාවක් සංකාරයක් විඥානයක් පහළ වෙනවා කියලා දේශනා මේ රූපයක් අවශ්‍යමයි චක්කුන්ත පටිච්ච රූපේට උපදී චක්කු විඥාන ඇහැට රූපයක් ගැටෙන්නේ චක්කු විඥානය හටගන්නේ නිකන් චක්කු විඥානය හටගන්නේ නැහැ හේතු නැතුව චක්කු විඥානය නැහැ. නැත්නම් චක්කු රූපේ තියෙන්නේ නැහැ රූප රූපේ තියෙන්නේ. සෝතාන්ත පරිච්ඡ සද්දේක උපතේ සෝත විඥානයි. සෝතේ හවත් ඒ කන තියෙන්නත් වෙන සද්දේ තියෙන්නත් වෙන ඒ දෙකේ ගැටලෙන් හට ගන්න ඕන. දැන් රූපයන්ගේ ගැටලෙන් තමයි සෝත විඥානය හටගන්නේ. දැන් රූපෙන් තොර විඥානය හටගන්නේ නැහැ. නැහ වේදනා සංඥා සංකාර හටගන්නේ නැහැ. මේ ගානන්ත පරිච්ඡ ගන්දේට උපද්දෙති. ජීවහාත පරිච්ඡ රසේට උපද්දෙති. කායන්ත පරිච්ඡ පොට්ටබ්බේට උපද්දෙති. ඒ අතර විඥාන්ති කියන්නේ මලන්ට හදිත ධර්මයේ සත්‍යදී මල විඥාන. දැන් මලට ධර්මයක් ගන්න විදිහම කියනකොට වක්‍රූපේ නෑ ගන්න විදිහ. වක්‍රූපේ නම් නැහැ ධර්මයක් ගන්න එක නේද? ඒක තේරුම් හත් වෙනකම් ජීවත් වෙලා ඉන්නකම් කාදාරි කිරිනවා කියලා කියලා වෙනකම්. වක්‍රූපේ ඉඳහක කියන්නේ නෑ. ඒක වක්‍රූපේ අනිදත්තනම් අපපතිනම් ධම්මායතන රූපම් කියන්නේ. ඉතාලියෙන් මලතර අර සුද්ධාස්තකේට ගන්න රූප කොටසක් ගන්න විනා කර්ම වල. අන්නේ වැඩිලා තමයි. මනෝ විඥානය හටගන්න. ඒකම රූපයක් දිහා කිසි. නමුත් ඒක භූත රූප ප්‍රහාද රූප කියන එක අවිෂේ රූප. විෂේ වෙන ඊට පස්සේ. ඒක අවිෂේ රූප තියෙන්නේ සර්වඥ ගෝතර විෂේ නිසා. සාමාන්‍ය මනුෂ්‍යයාගේ මනසට අවිෂේයි. ඒක දෙන්නේ නැහැ. දෙන්නේ නැති නිසා ලෝකය අනුගමනය කරන අරූප හැටියට. අරූප ලෝකය කියලා රූප නැති ලෝකය ගැන කියනවා. ඒක කර්මජ රූපයන්ගේ වස්තු රූපයේ තියෙනවා. ඒක භූතලෝක ප්‍රහාදරු කරගෙන හටගත්ත නිසා විෂේ රූප වාටපත් වෙලා නැහැතාව. විෂේ රූප වාටපත් වෙලා ඉවර කරලා විෂේ වෙන්නේ. එතකන් ඒක විෂේ වෙන්නේ තියෙන බව දන්නේ. දැනෙන බව දන්නවා. ඉතින් ඒවල කියනවා අතන හිත නැතිවම කය කියන බබලයක් තියෙනවා කියලා. හිත නැති හිත හිත නිසා කය නැති බබලෝ හතර කියලා කියනවා. හිත නිසා කය නැහැ කියලා. මේක අර්ථයක් තියෙනවා. කය කියන්නේ වෙනම කොටසක්. හිතාට ගන්න වස්තු රූප කියන කය කිව්වේ නැහැ. කාය දශක වෙනවා, වස්තු දශක වෙනවා. වස්තු දශක කියන්නේ හිත හට ගන්න අවස්තු. ඒක තේරෙන්නේ නැහැ. කාය දශක හට ගත තා කියන්නේ කාය දශක අවස්තු කියන්නේ පංචේන්ද්‍රිය වලට ඔය ලෝකේ හැටියට ඒක අහුවේ. පංචේන්ද්‍රියට සම්බන්ධ වෙන යමක් ඉපදෙන්න තමයි කාය දශක හට ගන්න. මේ රූප ආවද ලෝකෝ කාය දශකයක් හට ගන්නවා.
කාය දහකයේ කියන එකේ තඩගන්නේ ඇහැ පිටින්න කන පිටින්න වොන් දෙක චක්කු දහක සෝත් දහක ටික රූප වලට වැටෙන්නේ. ඒක ගම් රූපාවතල වහමයටත් ඒ ටිකට අවශ්‍යයි තියෙනවා. අරූපාවතල වහමයට වතු දහකේ තියෙනවා. වතු දහකේ තියෙන සුද්ධාස්ස කියන විදිහ පළවෙනි වතු රූපේ තියෙනවා. කාය දහකයක් නැහැ කියනවා මේ කාය කාය නැති බව රෝගෙට හරි. කාය දහකයක් නැති. රූපයක් නැහැ කියලා කියන්නේ නැහැ. රූපයයි කාය කියන්නේ දෙකක්. ඒ රූපය හකලොත් එහෙම ආයෙල හිලක් හටගන්න ක්‍රමයක් නැහැ. අද්දේක හකලොත් අපුලි හලක් හටගන්න විදිහක් නැහැ. අද්දේක වෙන හැටි රප්පු දිහා අන්නේ වගේ.